මේක කට්ටියට දැනුවත් කිරීමක්. කුකුල් ෆාම් වල බිත්තර මස් ලොකු ලොකු ෆාම් වල ඉන්න මේ ඉන්න සුනිත් කරුණාරත්න ෆැක්ටරියේ මැනේජර්. වැඩ හොඳයි. වැඩ හොඳයි කියන්නේ තමන්ට දෙන වැඩේ ලස්සනට කරනවා, පිළිවෙලයි, නියමයි. ඒ වුණත් ඒ මනුස්සයාගේ හදවත චූට්ටයි හොඳ. කැත අදහස් තියෙන මනුස්සයෙක්. ගොඩක්ම මේ මනුස්සයා ආයතනයෙන් බඩු හොරකම් කරනවා. ගෑනුන්ට දෙනවා. එයාලගේ අවුත ප්‍රයෝජන ගන්න. දැන් අර ගෑණිට උදව් කරන්නේ නිකන් උදව් කරනවද? මොකක් හරි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේ කෙනෙක් මෙයා. මෙයාගේ Facebook විස්තර ටික තමයි මේ තියෙන්නේ. ෆැක්ටරි එක ඒරියා මැනේජර් කෙනෙක් ඉන්නවා. මැනේජර්ටත් වැඩිය සුපර්වයිසර් සේවකයෝ, supervisor, factory manager, area manager අයිතිකාරයෝ. ඒ වගේ තමයි ෆැක්ටරි වල ආයතන වල යන්නේ. මේ වගේ කට්ටිය පරිස්සම් වෙන්න.